Hi everyone, welcome to our YouTube channel. අපි අද මේ ඉන්නේ කොස්ගොඩ කැස්බෑ සංරක්ෂණ මධ්‍යස්ථානයක. මම නම් ගොඩක්ම ආසාවෙන් හිටියේ මේ කැස්බෑ පැටියෙක් අල්ලා බලන්න. ඒ ආසාවත් කොහොම හරි ඉෂ්ට කරගත්තා. ඇත්තටම මෙයාලා හරි ෂෝක් අනේ. බලන්නකො මෙයාලගේ ලස්සන. එක වෙලාවකට පව් කියලත් හිතෙනවා. එකම තැනක කොටු වෙලා දෝත් කියලත් හිතෙනවා. මෙතන විවිධ වර්ගයේ කැස්බෑවෝ ඉන්නවා. මං නම් ආස මෙන්න මෙයාට. එයා හරිම ලස්සනයි. එයාගේ පාටත් ලස්සනයි. මේ මගේ පළවෙනි අත්දැකීම. ඇත්තටම සතුටුයි ඒ ගැන නම්. මං හිතනවා ඔයාලත් ඇවිල්ලත් ඇති. ඇවිල්ලා නැත්තම් ඇවිල්ලා බලන්නම ඕන තැනක් මේක. එතන ඉන්න අය ගොඩක් විස්තර කරලා කියනවා. මේ බලන්නකො මේ කෝලම. මෙයා පීනන්නේ එයාට ඕන විදියට. නේ තව එක්කෙනෙක් දොයි. එහෙනම් අපි අතට ගිහින් එන්නම්. මේ වගේ වීඩියෝ බලන්න ඔයාලත් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.